ආයුබෝවන් යාළුවනේ, මම අද මේ ගන්තුන නාය බලන්න යන උත්සාහයක. මේ නාය මම යන්නේ මේ සයිකල් දෙකේ ෆුට් සයිකල් යන්නේ. මේ එළුත් නෑ මේ පැත්තට, වාහනේ ගන්න විදිහකුත් නෑ. මේ ඉතින් නෑ ෂෙඩ් වල තෙල් නෑ මේ පැත්තේ. මේ වාහනේ ගන්න විදිහකුත් නෑ. ඒ හින්දා අපි දැන් තීරණය කරා ෆුට් සයිකලේ යන්න. මේ දැන් ඒ යන ගමන් එතෙන්ට කියන්නේ මේ එතෙන්ට කියන්නේ හරියටම දිප්පිටිය කියලා. දිප්පිටිය ඉඳන් මේ යන ගමන් මේ දිප්පිටිය ඉඳන් යන ගමන් ඉතින් කතා කරලා බයිසිකලේ මේ හන්දක් තියෙන පොඩි මේ ෆුට් සයිකලේ. ගොඩක් කාලෙකින් ෆුට් සයිකල් පැද්දේ, මේ සෑහෙන කාලෙකින් තමයි පැද්දේ. ඒ ඇඟටත් හොඳයි මේ පදින එක ෆුට් සයිකල්. මේ අරණායක අම්බලකන්ද. එහෙ නාය ගිහිල්ලා තියෙනවා. මේ පොඩ්ඩක් අද ගිහිල්ලා බලන්න යන්නේ. බලන්න දෙයක් දන්නේ නෑ. මම try කරනවා මේ වීඩියෝ එකක් දාගන්න. ගිහිල්ලා ඒ හරි. මේ බලන්න පාර සයිකලේ යන්නේ. මේ සයිකලේ ගමන් සුපිරි හැබැයි. මහේක මාමා වගේ. ඉතින් මේ අර බයිසිකලේ යන්න බැරි හින්දා මම මේ මායි මාමා තීරණය කරා සයිකලේ යන්න කියලා. ඈ? පන්දුවල හොඳයි. පන්දුවල හොඳයි නේ? මෙන්න එයා යනවා ඉස්සරහට. මම බයිසිකලේ ආවා, එයා බයිසිකලේ චේන් එක බලලා. දැන් ඔය යනවා ඒක උඩට වැඩි වැඩි යනවා. මේ දැන් ඉතින් බයිසිකලේ නම් මේ බසුත් එනවා අරණායක මානල්ල. මේ පාර තමයි යන්නේ. ඉතින් මම ආදරෙන් ඔයාලා පිළිගන්නවා YouTube channel එකට. Travel with Chamara Sadana. ඉතින් මේ දවස්වල වෙන ආය යන හින්දා තමයි මම ඔය සම්බන්ධ වීඩියෝ කරන්නේ. අර මම අද බයිසිකලයක් ගෙන්නම ආවේ. මේ සයිකලේ. මේ අනේ කොළඹ නුවර බසුත් මෙහෙ තියෙනවා. මේ අරණායක කියන්නේ මේ ප්‍රදේශයේ කිලෝමීටර් 15ක් විතර වෙන්නේ නෑ. 13ක් 14ක් වගේ වෙන්නේ නෑ. මානල නෑ. මේ කොළඹ නුවර ප්‍රධාන මාර්ගේ නෑ. කිලෝමීටර් 15ක් විතර වෙන්න ඕන. මේ ඉතින් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා. මම බෙල් අයිකන් එක ක්ලික් කරන එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් අර ප්‍රදේශයට තමයි අපි යන්නේ. ඒකේ ලස්සන උයක් තියෙනවා. උයක් තිබ්බට මේ මේ පැත්ත නම් නිකන් මිනිස්සුලා පාටයි. මොකද මේ හානියක් මේ ළඟ ළඟ නෑනේ. 2016 රාමසර ගියා. දැන් ඊට වඩා විශාල ප්‍රමාණයකින් ගන්තුන අම්බලකන්ද ප්‍රදේශෙ ගිහිල්ලා තියෙනවා. ඉතින් මොනවා කරන්නද නේද? මේ හරි. එහෙනම් මං ඉස්සරහට ගිහිල්ලා මේ ඔයාලා හම්බෙමු. මේ මේ ඉස්සරහින් ගිහින් වීඩියෝ එක දාන්න. හරි. මේ සයිකලේ තියෙනවා. මේ පාර තමයි යන්න තියෙන්නේ. මේ ඒ ප්‍රපාතය ඈත ගිහිල්ලා තියෙනවා. ඒ පැත්තම ගිහිල්ලා බලන්න. එතන මිනිස්සු 6 දෙනෙක් විතර මැරිලා කියලා කියනවා. එතන උඩ ගිහිල්ලා තේ වත්තක් අතන ගිහිල්ලා මට පේනවා ඈත. එතකොට මේ ටී ෆැක්ටරි එකක් තියෙනවා මේ අම්බලකන්දේ. ඒ ටී ෆැක්ටරි එකත් ගිහිල්ලාලු. මිනිස්සු 6 දෙනෙක් මැරිලා කියලා තමයි මිනිස්සු ගමේ මිනිස්සු කියන්නේ. හැබැයි මේ තව ඉතින් කොච්චර මැරිලාද කියලා දන්නේ නෑ. ඉතින් මේ හැමතැනම අර අතන 1යි, එතන 2යි, 3යි, 4යි, 5ක් වෙනවා දැන්. අන්න ඔතන දැන් අපි තව ටිකක් ඉස්සරහට ක්ලෝස් එකේ යන්න ලෑස්ති. මේ අපේ මාමත් ඉන්නවා බයිසිකලේ පාක් කරා. දැන් ඉස්සරහට ඇදෙන්න යනවා. තව චුට්ටක් හැබැයි යන්න දෙන්න. එතනින් එහාට යන්න දෙන්නේ නැල්ලු පොලිසියෙන්. මේ අන්න ටික මේ වීඩියෝ එකක් මං දාගත්තේ. ළඟට යන්න දෙන්නේ නෑ. ඒකයි මේ නැත්නම් ළඟටම ගිහලා වීඩියෝ කරන්න තිබ්බා. හරි. මේ තියෙන්නේ යාළුවනේ මෙන්න මෙතන තමා මේ දැන් එතන අපි අර යන්න ගිය ගන්තුන්ට එතෙන්ට යන්න බෑ වගේ. මේ මෙතන ඔව්. යා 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 යා. පොලිසි මහත්තුරු ඉන්නේ කෑ ගන්න එපා. යන්න යන්න යන්න. යන්න. නෑ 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 නෑ. වාඩි වෙන්න. හරි හරි හරි. පොලිසියද? ඔය පොලිසිය. මං කන්නත්තක ඉන්නේ. ආ එහෙමද? මාත් කලින් පොලිසිය තමයි හිටියේ. ආ එහෙමද? හරි හරි ජය හරි. ගිහිල්ලා තියෙනවා. මේ ඔය අර මන්දිරේ පල්ල දෙපාතේ වගේ. ඈත ගිහිල්ලා තියෙනවා. පැත්තම ගිහිල්ලා බලන්න. එතන මිනිස්සු 6 දෙනෙක් විතර මැරිලා කියලා කියනවා. එතන උඩ ගිහිල්ලා තේ වත්තක් අතන ගිහිල්ලා මට පේනවා ඈත. එතකොට මේ ටී ෆැක්ටරි එකක් තියෙනවා මේ අම්බල කන්දේ. ඒ ටී ෆැක්ටරි එකත් ගිහිල්ලා. මිනිස්සු 6 දෙනෙක් මැරිලා කියලා තමයි මිනිස්සු ගමේ මිනිස්සු කියන්නේ. හැබැයි මේ තව ඉතින් කොච්චර මැරිලාද කියලා දන්නේ නෑ. ඉතින් මේ හැමතැනම අර අතන 1යි, එතන 2යි, 3යි, 4යි, 5ක් වෙනවා දැන්. ඔන්න ඔතන දැන් අපි තව ටිකක් ඉස්සරහට ක්ලෝස් එකේ යන්න ලෑස්ති. මේ අපේ මාමත් ඉන්නවා බයිසිකලේ පාක් කරා. දැන් ඉස්සරහට ඇදෙන්න යනවා. තව චුට්ටක් හැබැයි යන්න දෙන්න. එතනින් එහාට යන්න දෙන්නේ නැල්ලු පොලිසියෙන්. මේ ඊළඟ ටික මේ වීඩියෝ එකක් මං දාගත්තේ. ළඟට යන්න දෙන්නේ නෑ. ඒකයි මේ නැත්නම් ළඟටම ගිහලා වීඩියෝ කරන්න තිබ්බා. හරි. යාළුවනේ මෙන්න මෙතන තමයි ප්ලේස් එක. මේ අම්බලකන්ද ලොකුටම ගිහලා තියෙන දැන් මම ඉස්සර වීඩියෝ එකක් ගිහින් මෙතන අර පොලිස් බැරියර් එකක් දාලා තියෙනවා යන්න බෑ එතනින් එහාට. හැබැයි මේ මෙතන පල්ලෙ ගේකුත් තියෙනවා. ඒ ගේට නම් හානියක් වෙලා නෑ. හැබැයි මේ මෙතන තමයි අපිට තව ගිහිල්ලා තියෙනවා ටී ෆැක්ටරි එක. එතන ජීවිත 10ක් විතර නැති වෙලා කියලා කියනවා. ඒක තමයි මේ වටේම කඳු තියෙන්නේ. මං බලන්නේ මේ ලයින් එකේ කඳු කන්දක් උඩ ඉන්නේ මේ අම්බලකන්ද ටවුන් එක. මාත් අද තමයි ආවේ මෙතන. එතකොට මේ ජීවිත 10ක් විතර නැති වෙලා තියෙනවා කියන එතනින් යන්න දෙන්නේ නෑ. අර මම ඉස්සර වීඩියෝ කරේ පොලිස් බැරියර් එක ළඟ. එතනින් වීඩියෝ එක මේ යන්න දෙන්නේ නෑ. මේ ඉතින් ඔය වගේ වීඩියෝස් බලන්න මම දැන් කිලෝමීටර් 10ක් විතර පයින් මේ බයිසිකලේ. මම මේ කිලෝමීටර් 10ක් නෑ 10ක් 15ක් විතර වගේ ආවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් කැමති නම් මේ වගේ වීඩියෝස් කියන්නේ මේ හදිසි අනතුරක් ඉන්නවා. බලන්න අර මට මේ හැරිලා ගිහිල්ලා තියෙන හොඳටම. දැන් උත්තර පාර ගිහිල්ලා තියෙන එකයි මේ ගෑවිලා තියෙන්නේ. තව ප්‍රශ්නයක් තමයි මෙතන මේ දැන් දිගටම මෙහෙම වැස්සොත් අනිවාර්යයෙන්ම මේ කඳු ගැලවිලා යනවා. එතන මිනිස්සු ආරක්ෂිත ස්ථානයකට යන්න ඕන. ඒ රජයෙන් ජීවත් වෙන ලොකුටම තියෙනවා ඇත්තට මේ හරිය මේ පොලිසියෙන් යන්න දෙන්නේ නැහැ එතනින්. කොහොම අපිට යන්නත් බෑනේ. මේ මේකට ගරු කරන්න ඕනේ. ඉතින් මේ ඒකයි අපව හැරිලා ආවේ. නමුත් මෙතන මේ බලන්න මෙතන ලොකුටම ගිහිල්ලා තියෙනවා. එහා පැත්තේ තව ෆැක්ටරි ටී ෆැක්ටරි එක ගිහිල්ලා තියෙනවා. ඔක්කොම ජීවිත 10ක් විතර නැතිලා තියෙනවා කියලා මේ පැත්තේ කියන තව ගන්තුන පැත්තේ එහෙම නෙවෙයි. යන්න බෑ. එතකොට මේ ඉතින් ස්වභාවික දේ බලන්න වෙච්ච දෙයක් රටට මේ වගේ දේවල් කවදාවත් නොවේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න Travel with Chamara and Sadana YouTube channel එක subscribe කරලා තියාගන්න. බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එහෙනම් හැමෝටම ජයෙන් ජය වේවා. පරිස්සමෙන් ඉන්න කියලා.